හලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? ඉතින් ඔන්න තවත් වීඩියෝ එකකින් ගෙනලා තිනවා. අද වෙලස් වීඩියෝ එක මම අතට ගෙන GoPro එකක් ගත්තා. GoPro 11 එක. ඉතින් ඒකේ ඔයගොල්ලෝ දැක්කත් POV car videos. ඉතින් අද කරන්න යන්නේ එයින් එකක්. ඔයගොල්ලෝට මගේ ඔළුවේ වගේ එක මම කරන්නේ ඩ්‍රයිව් කරන එක. ඒ වගේම ඔයාලට අද මගේ සිටි එක මේ අද බිල්ඩින් එකට අලුතෙන් හයි කරලා තියෙන අපේ ඇපාර්ට්මන්ට් එකට. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මට පේන වීව් එකම මට පේන වීව් එක නෙවෙයි ටිකක් උඩින් තියෙන්නේ. කොහොමද යන්නේ කියලා ඒ වගේම මම පෙන්නන අද මෙහි තියෙන මාර්ග නීති මොනවාද කියලා. මාර්ග නීති සහ මෙහි එලවන්නේ කොහොමද කියලා. මොකද ලංකාවට වඩා වෙනස් මෙහි එලවන එක. මේ දවස්වල වැස්ස යාළුවනේ. පොලිසියෙන් දඩ ලියලා නැහනේ. නෑ. මොකද මේ වගේ තැන්වල වාහන නවත්තන්න බෑ. ඒක. අපි යමු. මම නවත්තන් ඉන්නේ. අපි යමු. ඉතින් මේක ඇවිල්ලා Ford Fiesta 1200 එන්ජින් එකක් තියෙන කාර් එකක්. ඔයගොල්ලෝ මගේ අනිත් වීඩියෝස් බලනවා නම් දැකලා ඇති. මේ කාර් එක පොඩ්ඩක් සුද්ධ කරලා නැහැ. මේක ඩේලි පම් පාවිච්චි කරන කාර් එකක්. Ford Fiesta කියන්නේ රැලි කාර් එකක් සාමාන්‍යයෙන්. මේක නම් normal version එක. ඔයගොල්ලෝ දැකලා ඇති රැලිස් බලනවා නම් Ford Fiesta car. අපි යමු. මම මේක ගලව ගන්න. මෙහි සාමාන්‍යයෙන් driving steering wheel එක තියෙන්නේ වම් පැත්තේ. ගියර් එක තියෙන්නේ දකුණේ. මේක 6 gear transmission තියෙන car එක. ඒ කියන්නේ ගියර් 5යි, reverse එකයි 6යි. ලොකුම අර powerful වාහනයක් නෙමෙයි සාමාන්‍ය එකක්. මේක මම මැක්සිමම් ගිහින් තියෙන්නේ 180ට. ඒත් එකම කියන්න ඕනේ මම කිව්වද දන්නේ නැහැ. මට මතක නැහැ. අතන කියන subscribe කරන්න, comment කරන්න, like කරන්න. මේ වගේ වෙනස් වීඩියෝ ඔයගොල්ලෝට බලා ගන්න පුළුවන්. ඒ වගේම ශ්‍රී ලංකාවේ මම එක channel එකක් හරි දෙකක් හරි දැකලා තියෙනවා. මට මතක නැහැ හරියටම මොකක්ද channel දෙක කියලා. කොහොම හරි search කරන්න POV drive video කියලා. හරි ලස්සනයි. එහෙනම interesting. ඒ කියන්නේ ඔයගොල්ලෝ වාහන එලවන්න කැමති මිනිස්සෙක් නම් ගොඩක් interesting ඒ වගේ වාහන. ගොඩක් එක જાති වාහන එලවනවා. මම නම් මේ කරන්නේ ආසාවටනේ. මේකෙන් ඉවරයි කියන්නේ. මම කොහේ හරි ලස්සන පැත්තක ගියොත් මේක කරනවා. මොකද මම යනවා ඉඳලා හිටලා එක තැන්වල කියන්නේ කැලෑවල, එතකොට හිම ඒ වගේ තැන්වල. එතකොට වෙනස් රටවල් වලට ඒ වගේ. ඉතින් මෙහෙ එලවන්න තියෙන්නේ දකුණු පැත්තෙන්. ස්ටියරින් වීල් එක තියෙන වම් පැත්තේ දකුණෙන් තමයි එලවන්නේ. ඒ වගේම ලංකාව වගේ මේ පැත්තෙන් ඉඳි මෙහෙ වන් මේ තමයි ගොඩක් දුරට තියෙන්නේ. ඉතින් අරේම ගිහලා වටේ ගහගෙන තමයි ආයෙමත් එන්න ඕනේ. ඉතින් අපිට ඕන විදියට යන්න බෑ. ලංකාවේ නම් මේ මහරව ගත්තා ආයෙමත් ආවනේ. එහෙම බෑ. කොළඹ නම් නැහැ සාමාන්‍යයෙන්. ගම්වල එහෙමනේ. ඉතින් මේක මෙහි ගමක් විතර සලකන්න පුළුවන්. බලමු රෙකෝඩ් වෙනවනේ. මම එක සැරයක් වීඩියෝ කරා. ඒකේ ගොඩක් උඩින් රූෆ් টොප් එක පේන්නේ. ඒක නිසා මම ඒක මේක කරා ආයෙමත් යනවා වීඩියෝ එකෙන් සඳහාම. ඉතින් මෙහි ගොඩක් ට්‍රැෆික් තියෙනවා මේ වෙලෙට. අපි මාර්ග නීති ඔක්කොම පිළිපදිමු වීඩියෝ එක නිසා. ග්‍රාස්සේ මෙහි මිනිසුන්ගේ මාර ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. මාර විදිහට වාහන ඒ කියන්නේ අපිට ඉඩ දෙනවා හරවද්දි කරද්දි. ඒ වගේම අහෙ මෙහෙන් දානව නැත්තේ නෑ. මේ මං ඉන්න පැත්ති වල මේ නමුත් ඒ කියන්නේ මාර ඩිස්ප්ලින් එකක් තියෙනවා. හොඳයි. ඒක ඒ කියන්නේ පහසුයි ලංකාව වගේ නෙවෙයි. එලවන්න ගියාම. තව මොනවද තියෙන්නේ අපි ඉතාලියේ මේක GIRO එපිසෝඩ් එකක්. ඉතින් මේ මම GIRO වල කියන්නේ මෙහි තියෙන එදිනදා සාමාන්‍ය දේවල් ඔයගොල්ලන්ට පෙන්නන එක. ඉතින් මේකත් සාමාන්‍ය දෙයක්. එදිනදා වෙන නිසා මම මේක පෙන්නනවා. ඒ වගේම ඔයගොල්ලෝ බලන්න තවත් හොඳ අලුත් වාහනවල තියෙන ගොඩක් YouTube එකේ තියෙනවා මේ අලුත් වාහනවල POV වීඩියෝ. Lamborghini, එතකොට Audi, Benz, luxury වාහන කියන සාමාන්‍ය මිනිස්සුන්ට අපිට access කරන්න බැරි වාහන මොන වගේ කියන්නේ එහෙන ආසයි ඒක බලන්න. ඉතින් එහෙන ආත මම මෙතනින් හරව ගමු. අපි වටයක් ගහන්න යමු. මේ දැන් මම දාන්නේ ප්‍රධාන පාරෙන් ඇතුල් පාරකට. දෙකට දාගෙන
මේ බලාගෙන දානවා මාර විදිහට ඇක්සිඩන්ට්ස් තියෙනවා මේ අතුරු පාරවල වලින් මේ මැවිල එක සැරේට දානවා බලන්න නැතුව ඔය චුටි චුටි කොළුකට. මොකද මෙහි අවුරුදු 14 ඉඳන් වාහන බයිසිකල් එලවන්න පුළුවන් 50. අවුරුදු 16 ඔයගොල්ලන්ට 125 ලයිසන් එක ගන්න පුළුවන් cc බයික් ලයිසන් එක. අවුරුදු 18න් තමයි සාමාන්‍ය ලයිසන් එක හම්බ වෙන්නේ. ඒකෙත් අපිට හයි කැපැසිටි බයික් පදින්න බෑ අවුරුදු 24 වෙනකන්. එහෙම නැත්නම් අපි අවුරුදු 18 දී තවත් ලයිසන් જાතියක් තියෙනවා. ඒක අරගෙන අවුරුදු 2ක් ඉඳලා තමයි හයි කැපැසිටි බයික් ගන්න පුළුවන්. ඒ වගේම මෙහි තියෙනවා තවත් ඉලෙක්ට්‍රික් බයික් જાතියක් ලංකාවේ මදුරුව වගේ. මෙහෙම ඉලෙක්ට්‍රික් තියෙන්නේ ලංකාවේ මදුරුව නම් මේ පෙට්‍රල් දාලා යන එකන්නේ. මේ ඉලෙක්ට්‍රික් බයික් එකක ඉතින් වයසක් ලයිසන් ඕනේ නැහැ. අන්න ඒ වගේ උන් එනවා මේ රස්තියාදු සීන් වල මෙහි ගොඩක් තියෙනවා. ඉතින් ඔය වල බහැපු සීන් තියෙනවා. ඉතින් ඒක නිසා ඒ වගේ උන්ට ඉතින් කිසිම අර මාර්ග නීති නැහැ. ඔහේ යනවා. හැප්පුණොතින් වරක් දෙන්නේ අපිට. එකක් අපේ පාට. එතකොට අපිට මේ අපේ හරියටම ප්‍රූව් කරගන්න බැරි වුණොතින් අපේ පිට තමයි වැරදි එන්නේ. එකක් අපේ පාට, අනිත් එක ඌ පොඩි. ඒ වගේ හේතු ගොඩයි. ඉතින් ඉල්ලන් ටින්කිරි ගාගැනීමේ ක්‍රියාවලියක් තමයි ඒක. පොලිසියෙන් යනවා යාළුවනේ. කොහොමද ඒක? කොහොමද පොලිස් වාහන? හිතන්නේ මේ හිරකාරයෝ ට්‍රාන්ස්පෝර්ට් කරන එකද? මම දන්නේ නැහැ. ඔය වගේ ආහන හැමතිස්සෙම යනවා. හිරකාරයෝ අරන් යන එකද මම දන්නේ. ඒ වගේ කියන්නේ සාමාන්‍ය පොලිස් වාහන නෙමෙයි අරව යන්නේ අර වෑන් එක. සාමාන්‍ය පොලිස් කාර් වලට තියෙනවා වෙන වාහන ಜಾති දෙකක් තියෙනවා. පොලිස් කාර් කියන්නේ පොලිසියා කියන එක. මෙහි පොලිසිය ಜಾති කීපයක්ම තියෙනවා. එතකොට ඒ කියන්නේ එක එක පොලිසියට තියෙන එක එක දේවල් එහෙම තියෙන්නේ. නිකන් සාමාන්‍ය එක පොලිසියක් නෙවෙයි තියෙන්නේ. වෙන වෙනම ඩිපාර්ට්මන්ට්ස් තියෙන්නේ. ඔව්. මම හිතන්නේ ඔයාලට එහෙම අමුතු ඇතිනේ මේ මෙහෙම යද්දි. ලංකාවේ ඉඳලා මෙහෙ ආවත් එනම ඒ කියන්නේ එක සැරේට අර කොම්පියුස් උංග බුංග වෙනවා. මෙහෙ ඉඳලා ලංකාවට ගියත් කොම්පියුස් උංග බුංග වෙනවා. අර පැතිමාරු වෙච්ච එකේ උනාට ඉතින් එහෙම ලොකු සීන් එකක් නැහැ. මීටර් එකෙන් යනවා නම් එහෙම අවුලක් නැහැ. ඔය පැතිමාරු වෙන සීන් නැහැ. මේ තියෙන මගේ ඉස්කෝලේ යාළුවනේ. මේ ස්ටොප් සයින් වල අනිවාර්යෙන් නවත්තන්න ඕනේ. ඒ වුණාට ඉතින් නවත්තන්නේ නැහැ. අතන මොකද වෙලා තියෙන්නේ? ඇම්බියුලන්ස් එක කියලා මොකක් හරි හැප්පිලාද නැහනේ. මේකට ලංකාවේ කට්ටිය නම දාලා තියෙන බලු පියස්ස කියලා. මං එපාම කරපු වැඩක් තමයි මෙහි මේ සිටිය ඇතුළේ එළවන එක. හේතුව හරිම ස්ට්‍රෙස්ෆුල්. කොහොමද මට කෝල් කරන්නේ? හෙලෝ. ඔව් කොහෙද? මේ එන ගමන් ඉන්නේ. යා. Oh my god. කෝල් එකක් ආවලුනේ. අපි යමු ඔයමත් හරව දෙන. මෙහේ ස්පීඩ්ස් ලිමිට්ස් තියෙනවා. ඒක නිසා අපි හරිම පරිස්සමෙන් යන්න ඕනේ. ස්පීඩ්ස් ලිමිට්ස් කියන්නේ පොලිස් කාර්යය අත දාලා නවත්තන්න. එහෙම නවත්තනවා. ඒ ඩොකියුමන්ට් චෙක් කරන්න. ඒ නැවැත්තුවත් හැම වාහනේම චෙක් කරන්න. ඒගොල්ලෝගේ ඉක්විප්මන්ට් එකක් තියෙනවා. ඒක පෙන්නනවා වාහනවල අවුල් තියෙනවා නම් තමයි එහෙම කියන්නේ. ඒ කියන්නේ පෙන්නනවා මේ ඉන්ෂුරන්ස් කරලා නැහැ. එතකොට තව එක එක දේවල් රිවිෂන් කියලා එකක් තියෙනවා. මම දන්නේ නැහැ මොකද්ද කියලා සිංහලෙන් කියන්නේ. මේ ඒව කරලා නැත්තම් පෙන්නනවා. ඒ වගේ වාහන සැකවිතුරම නවත්තනවා. Last time Furious Jam කියන්නේ යාළුවනේ. ඒ
ටින් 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 ඇම්බියුලන්ස් එකක් ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ අනිත් පොලිස් ජාතිය තමයි. හැප්පිලාද කොහෙද? අම්මර සිරිකොල්ල හැප්පිලා. කොල්ල හැප්පිලා යාළුවනේ. color lights. කොළ වැටුණා යමු. ඉතින් ඕගොල්ලොන්ට මේ වගේ තවත් POV වීඩියෝස් වෙන තැන්වල යන ඒවා ඕන නම් යාළුවනේ කමෙන්ට් එකක් දාගෙන යන්න. මම අනිවාර්යෙන් ගේන්නම්. අන්නරු ඉන්නවා. අපි හරව ගමු මෙන්න. හලෝ මම මේ වීඩියෝ එක කරන ගමන් ඉන්නේ. ඔව් වැඩි කිව්වේ. අපි කොහෙටද යන්න ඕන? මොකටද හේතුව? දකුණටද යන්නේ? ඇයි? ඊට පස්සේ මෙතනින් දකුණට දාන්න. කොතන මෙතන? මෙතන වමටද දකුණ? දකුණට. මෙතන දෙන්නල්ල. හරි යාළුවනේ එහෙනම් ඉතින් මේ විදිහට තමයි අද මම පොඩි වීඩියෝ එකක් තමයි ඉතින් ගොඩක් වෙලා මේ වගේ වීඩියෝස් බලන්න බෑ අතන කියනවා නම් බෝරින් වෙනවා. ඒ නිසා පොඩි වීඩියෝස් තමයි මේ වගේ ඒවා නම් ගේන්නේ. සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න මේ වගේ වීඩියෝස් ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න මේ වගේ වීඩියෝ එකක් ඕනේ ප්‍රවියා කියලා. එහෙනම් ගිහලා නම් ජය වේවා මම mr.pravia බොහොම ස්තුතියි බලන් ඉඳලා. ජය වේවා.